Hello guys. අද පාඩම far from මේ වාක්‍ය කොටස දාලා ඔයගොල්ලෝ එදිනදා ජීවිතේදී ඕන තරම් සිංහලෙන් කතා කරනවා. අපි ඉස්සෙල්ලම බලමු මේ වාක්‍ය කොටස යොදාගෙන සිංහලෙන් කතා කරන වාක්‍ය අපි මොනවද කියලා. ඉස්සෙල්ලම. ඉතින් මේකෙදි අපි කතා කරන්නේ උදාහරණ කිහිපයක් ගත්තොත් මට නටන්න තිය නැගිට ගන්නවත් බෑ. මට සින්දු කියන දිය කට ඇර ගන්නවත් බෑ. අපිට වෙලාවට යන තිය හිතන්නවත් බෑ එහෙ. අන්න ඒ වගේ දේවල් ඕගොල්ලෝ ඕන තරම් ඕගොල්ලෝගේ එදිනදා ජීවිතේදී කතා කරනවා. මෙන්න මේ අපි දැන් සිංහලෙන් කතා කරපු වාක්‍ය ඉංග්‍රීසියෙන් කතා කරනවා තමයි මේ වාක්‍ය කොටස යොදාගන්නේ far from. ඒක මොකද්ද? far from. එහෙනම් අපි බලමු ඇත්තට මේ far from කියන එකේ තේරුම මොකද්ද කියලා. මේක කියන්නේ මෙම වාක්‍ය රටාවෙන් යමෙකු යම් ක්‍රියාවක් තියා ක්‍රියාවක් කරන්න බැරි බව තමයි කියන්නේ මේකේ. මේකෙදි මුලින්ම කියන්නේ කරන්න ලේසි ක්‍රියාව. ඊට පස්සේ තමයි කරන්න අමාරු ක්‍රියාව කියන්නේ. ඉතින් අපි ඒකේ බලමු කොහොමද ඒකේ ෆෝමැට් එක හැදිලා තියෙන්නේ කියලා. ෆෝමැට් එක කොහොමද අපි ඉංග්‍රීසියේදී යොදා ගන්න ඕන කියලා. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකට ගිහිල්ලා බලමු ඒක මොකක්ද කියලා. ඔන්න බලන්න. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති ස්ලයිඩ් එකේ කොහොමද මේක ස්ට්‍රක්චර් වෙලා තියෙන්නේ කියලා. ස්ට්‍රක්චර් කරන්න කියලා ෆෝමැට් එක. එතකොට මුලින්ම අපි යොදා ගන්න ඕන මේක සබ්ජෙක්ට් එක. කර්තෘ පදයක්. ක්‍රියාව කරන්න කර්තෘ පදේ කියන්නේ. ඊට පස්සේ යොදා ගන්නවා can't කියන එක. can එකේ නෙගටිව් ෆෝම් එක තමයි can't කියන්නේ. ඒක can not කියන එක සිම්ප්ලිෆයි කරාම පස්සේ can't කියලා මේ විදිහට ලියනවා. ඔයගොල්ලන්ට දැන් ස්ලයිඩ් එකේ පේනවා. ඊට පස්සේ යොදා ගන්න ඕන verb එක. ඒ කියන්නේ ලේසියෙන් ක්‍රියාව කරන මම මුලින්ම කිව්වේ ලේසියෙන් කරන්න පුළුවන් ක්‍රියාව තමයි මුලින්ම යොදාගන්නේ. ඊට පස්සේ far from කියන වාක්‍ය කොටස යොදා ගන්නවා. ඊට පස්සේ තමයි අමාරුවෙන් කරන්න අමාරු ක්‍රියාව යොදා ගන්න. ඒක තියන්න ඕන ing ස්වරූපේ. උදාහරණයක් විදිහට ගත්තොත් go කියලා ගත්තොත් verb එක going වෙනවා. ඊට පස්සේ ගත්තොත් come කියලා coming වෙනවා. ඊට climb කියනවා climbing වෙනවා. ඒ වගේ ඒ විදිහට තමයි ing ස්වරූපෙන් එක තියන්න ඕන. ඉතින් මේක තමයි ෆෝමැට් එක. අපි එහෙනම් එක්සාම්පල්ස් කීපයක් කොහොමද මේක හැදෙන්නේ කියලා බලමු. බලලා මේක ඉගෙන ගමු. මොකද මම මේ පාඩම ගෙනාවේ මම දන්නවා ගොඩක් කට්ටිය මේක අහලා නැහැ කියලා. මේක අලුත් සෙන්ටෙන්ස් පැටර්න් එකක්. ඒකයි මම මේක ගෙනාවේ. අපි අපේ ක්ලාසස් වල ඉන්න ළමයින්ට නම් උගන්වනවා. අපි මම YouTube එකෙත් මම දැක්කේ නැහැ මේක තියෙනවා. ඒ ළමයි නම් දන්නවා. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකේ බලමු මේක කොහොමද භාවිතා වෙන්නේ කියලා. එහෙනම් ඒකට එතකොට මේක මම උදාහරණ තුනක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ උදාහරණ තුන ඉගෙන ගත්තාන් පස්සේ කොහොමද ස්ට්‍රක්චර් කරගන්නේ කියලා මේක වලට ඕන තරම් ඔයගොල්ලෝගේ එදිනදා ජීවිතයේ ඒ දේවල් verbs යොදාගෙන subject යොදාගෙන ඕන තරම් ක්‍රියේට් කරගන්න පුළුවන්. එහෙනම් පළවෙනි එක අපි බලමු. මට නටන්න තිය නැගිට ගන්නවත් බෑ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මට කියන එකට සබ්ජෙක්ට් එක I වෙනවා. බෑ කියන එකට can't එක එනවා. cannot can එකේ නෙගටිව් ෆෝම් එක cannot වෙනවා. නැගිටිනවට කියන verb එක තමයි stand. far තියා කියන එකට far from කියන කොටසෙන් එනවා. නටනවා කියන එකට dance. එතකොට අන්තිම ෆෝම් එක verb එක තියන්න ඕන ing ස්වරූපයෙන්. නටනවා dance නම් ඒක dancing වෙන්න ඕන. එහෙනම් කොහොමද මේ සෙන්ටෙන්ස් එක කියන මට නටන්න තිය නැගිට ගන්නවත් බෑ. මට නටන්න තිය නැගිට ගන්නවත් බෑ. මම කියන්නේ I can't stand far from dancing. I can't stand far from dancing. I can't stand far from dancing. එහෙම තමයි ඒක කියන්නේ. ඉතින් අපි බලමු ඊළඟ දෙවනි උදාහරණයක් ගිහිල්ලා මට සින්දු කියන්න තිය කට ඇර ගන්නවත් බෑ. මට සින්දු කියන්න තියා කට ඇර ගන්නවත් බෑ. එතකොට මට කියන එකට I එනවා. බෑ කියන එකට can't එක එනවා.
කට අරගන්නවත් කට අරිනවා කියන ඕපන් ද මවුත් මේකේ ස්ලයිඩ් එකේ මිස්ටේක් එකක් වෙලා තියෙනවා ඕපන් විතරයි වැදිලා තියෙන්නේ ඒක හදාගන්න ඕපන් ද මවුත් තියාගෙන එකට පාපරොම් සින්දු කියනවට කියන සිං කියන වර්බ් එක ගෙනවා ඒක ing ස්වරූපේ සිංගින් වෙන්න ඕන. එතකොට මට සින්දු කියන්න තියා කට අරගන්නවත් බෑ. I can't open the mouth far from singing. I can't open the mouth far from singing. ඊළඟ තුන්වෙනි උදාහරණයට අපි ගිහිල්ලා බලමු. අපිට වෙලාවට යන්න තියා හිතන්නවත් බෑ එහෙ. අපිට වෙලාවට යන්න තියා හිතන්නවත් බෑ එහෙ. අන්න එතන සබ්ජෙක්ට් එක වෙනස් වෙලා දිනවා අපිට වෙලා දිනවා. එතකොට සබ්ජෙක්ට් එකට යොදා ගන්න ඕන බෑ කියන එකට can't හිතනවා කියන එකට think කියන verb එක යොදා ගන්න ඕන. තියා කියන එකට far from යනවා කියන එකට going එහෙ කියන එකට there වෙලාවට කියන එකට on time කියන වර්ඩ් එක වාක්‍ය කොටස යොදාගන්නේ. එතකොට අපි බලමු අපිට වෙලාවට යන්න තියා හිතන්නවත් බෑ. කොහොමද කියන්නේ we can't think far from going there on time. We can't think far from going there on time. අන්න ඒ විදිහට තමයි මේ sentence pattern එක use කරන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මම තව උදාහරණ කිහිපයක් කියන්නම්. කොහොමද ඇයට මේ කෑම කනවා තියා වතුර කෝප්පයක්වත් බොන්න බෑ. ඇයට මේ කෑම කනවා තියා වතුර කෝප්පයක්වත් බොන්න බෑ. ඒක කියන්නේ කොහොමද? She couldn't drink a glass of water far from eating this food. ඒ විදිහට තමයි කියන්නේ. තව එකක් අපි බලමු. ඔයාට මාව හොයාගන්නවත් අඳුර ගන්නවත් බෑ. You cannot make me out far from finding out me. ඔයාට මාව සොයාගන්නවත් අඳුර ගන්නවත් බෑ. You cannot make me out far from finding out. අඳුර ගන්නවට කියන verb එක තමයි make out කියන එක. මෙතන make out එක තමයි යොදාගෙන තියෙන්නේ. ඒක තමයි ඔයගොල්ලෝ මම හිතන්නේ අලුත් verb එකක් විදිහට තියෙන එක මම හිතුවේ make out කියන්නේ අඳුර ගන්න. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඒක note down කරගන්න. ඉතින් මම හිතනවා අද ඔයගොල්ලෝ අලුත් sentence pattern එකක් ඉගෙන ගන්න ඇති කියලා. මම දන්න ගොඩක් අය මේක දන්නේ නැහැ කියලා අපේ classes වෙන ළමයින්ට නම් මම ගොඩක් උගන්වනවා. ඉතින් මම මේක ඉතින් උදව්වක් විදිහට තමයි මම මගේ ආසාවට තමයි මේ වීඩියෝස් කරන්න. මට වෙලාවකුත් නැහැ. නමුත් මම මේ තියෙන වෙලාවෙත් මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ කරන දේට ඇගීමක් වශයෙන් ඕගොල්ලෝ මේ දේවල් ඕගොල්ලන්ට වටිනවා කියලා හිතනවා නම් මේ මම කරන වීඩියෝස් ඇත්තටම අනිත් ඕගොල්ලොන්ගේ යාළුවන් අතර ෂෙයා කරගන්න. මේවට ලයික් කරන්න. ඕගොල්ලොන්ට දැනගන්න ඕන පාඩමක් තියෙනවා නම් නොදන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම එතකොට ඒවට වීඩියෝස් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell notification එක ඔබලා තියාගන්න. එතකොට ඕගොල්ලන්ට මම දාන එහෙම notification එකක් මාර්ගයෙන් ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් ඒ උදව්ව මට කරන්න. මොකද මම කරන සේවයට ඇගීමක් වශයෙන්. ඉතින් මම ඒ දේ විතරයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න මගේ channel එක EnglishLk. එහෙනම් guys see you අද පාඩම ඉවරයි.